ආයුබෝවන් අපි ආනන්දිය තාරකා විද්‍යා සංගමයේ අද ඕගොල්ලොත් එක්ක හිරු ගැන අලුත්ම වීඩියෝ සීරීස් එකකින් මේ විදියට එකතු වෙනවා. මේ ඒ වීඩියෝ සීරීස් එකේ පළවෙනි කොටස. මුලින්ම කතා කරන්නේ සූර්ය සංගමයේදී මිත්‍යා ඇදහිලි සහ විශ්වාස ගැන. මෙතනදී අපි ඕගොල්ලෝම අරගෙන යනවා ක්‍රිස්තු පූර්ව 45 වන සියවස දක්වා ඈත අතීතයට. මුල්ම ශිෂ්ටාචාරයේ සුමේරියානු ශිෂ්ටාචාරය වගේම බැබිලෝනියානු හා ඇස්ට්‍රියානු ශිෂ්ටාචාරවල තුර්යට අධිපති දෙවියන්ගේ සඳහන් වෙන්නේ සමාජ් කියන දෙවිවරයා. මොහු දිවා කාලයේදී හස හරහා රාත්‍රී කාලයේදී අපාය හරහා ගමන් කරන බවට ඔවුන්ගේ පුරාවෘත්තවල සඳහන් වෙනවා. ඒ වගේම තවත් සමහර පුරාවෘත්තවලට අනුව කන්දක් උඩ ඇති මාලිගයක මොහු රාත්‍රී කාලයේ ගත කරන බව සඳහන් වෙනවා. මොහුම රජ කෙනෙකු ලෙසත් ඇතැම් අවස්ථාවල රෝදයක් හෝ තැටියක් ලෙසත් එම ශිෂ්ටාචාර වැසියන් නිරූපණය කර තියෙනවා. ඊළඟට බලමු ඊජිප්තුවේ රා දෙවියන් කියන්නේ කවුද කියලා. ඊජිප්තු ශිෂ්ටාචාරයේ විශ්වාසවලට අනුව සූර්යයා හැඳින්වුවේ රා දෙවියන් නමින්. ඊජිප්තු විශ්වාසවලට අනුව ප්‍රධාන දෙවියෙකු වෙච්ච මේ රා දෙවියන් උකුස්සෙකුගේ හෝ උකුසු හිසක් ඇති මිනිසෙකුගේ ස්වරූපයෙන් රූපාක්ෂර පවා නිරූපණය කරලා තියෙනවා. ශමාස් දෙවියන් වගේම දිවා කාලයේදී අහස හරහා රාත්‍රී කාලයේදී අපාය හරහා නැවමගින් ගමන් කරන බවට ඊජිප්තු වැසියන් විශ්වාස කර තිබෙනවා. ඊට අමතරව දිනපතාම නැවත ඉපදෙන බව සෑම දිනකම රාත්‍රියේදී ඇපෆිස් නැමැති සර්පයෙකුගේ විස්ගත් දෙවියෙකු සමග සටන් කරමින් පොළව ආරක්ෂා කරන බවටත් ඔවුන් අතර විශ්වාස පැවතුණා. පසුකාලීනව ඒ කියන්නේ 14 වන සියවසේදී පමණ තැටියක හැඩැති සූර්යයා ලෙස නිරූපණය කළ අටෙන් නැමැති දෙවියෙක් වන්දනාමාන කිරීමට පටන්ගත් බවට විශ්වාස පවතිනවා. මීළඟට අපි ඇස්ටෙක් ශිෂ්ටාචාරය පිළිබඳව විමසා බලමු. ඇස්ටෙක් යනු ස්පාඤ්ඤ ආක්‍රමණයට පෙර මෙක්සිකානු ප්‍රදේශවල විසූ පිරිසක්. මොවුන්ගේ විශ්වාසයන්ට අනුව සූර්යාගේ ලෝකය ආලෝකමත් කිරීම සඳහා දෙවියෙකු තමාම පූජා කරගත යුතු විය. මෙහිදී බහුතරයක් දෙවිවරුන්ගේ මතය වූයේ නානාවර්ෂින් නැමැති දුර්වල වූ දෙවියා මේ සඳහා සුදුසු බවයි. මේ නිසා ඇස්ටෙක්වරුන් විශ්වාස කරන්නේ නානාවර්ෂින් දෙවියා විසින් සූර්යාමය වූ බවයි. ඒ වගේම යුද්ධයට හා සූර්යයට අධිපති වීත්සිලෝපෝක්ලි කියන දෙවිවරයා පැණිකුරුල්ලෙකු ලෙස හෝ පැණිකුරුළු ඇඳුම් ආයතන වලින් සමන්විත සන්නාසන්නත් රණශූරයෙකු ලෙස ඇස්ටෙක්වරුන් දක්වා තියෙනවා. ඔවුන්ට අනුව රණශූරයන් මිය ගිය පසු පැණිකුරුල්ලන් වී නැවත උපදිනවා. ඒ වගේම මෙම දෙවිවරයා අන්ධකාරය සමග නිරන්තර ගර්ගයක් කැටී සිටින නිසා ඔහුගේ පැවැත්මට මිනිස් හදවතේ රුධිරය අවශ්‍ය බව එම ජනයා විශ්වාස කර තියෙනවා. මේ විශ්වාසය නිසාම ඇස්ටෙක්වරුන් මිනිස් බිලි පූජා පැවැත්වීමට පෙළඹී තියෙනවා. ග්‍රීක ශිෂ්ටාචාරයේ ඉරුට අධිපති දෙවියා වෙන්නේ හීලියොස් කියන ටයිටන් එකට. මොහු සෙලීන් කියන සඳර අධිපති දේවතාවියගේ නියුම් සහෝදරයෙක් වෙනවා. ඔවුන්ගේ විශ්වාසයන්ට අනුව හීලියොස් දිනපතාම රත්තරන් කරත්තයක නැගලා අහසේ නැගෙනහිර සිට බටහිරට ගමන් කරනවා. ඊට පස්සේ ඔහු රාත්‍රී කාලයේදී ඔහුගේ රත්තරන් බඳුන නැගලා මුහුදේ යාත්‍රා කරනවා. පසුකාලීනව ග්‍රීක පද්‍යරචකයන් සහ නාට්‍යවේදී හීලියොස් සහ ඇපොලෝ සූර්ය දෙවියා ලෙස මාරුවෙන් මාරුවට සැලකනවා. ග්‍රීක මුල් විශ්වාසයන්ට අනුව හීලියොස් සූර්යයට අධිපති දෙවියා වන අතර ඇපොලෝ ආලෝකයට අධිපති දෙවියා වෙනවා. පැරණි ලෝක බුදුන් හත එකක් වුණ කොලොසස් ඔෆ් ද රෝස් කියන්නේ හීලියොස් වෙනුවෙන් හදපු විශාලතම ප්‍රතිමාවකට. ඊළඟට අපි බලමු නෝස් ශිෂ්ටාචාරයේ මොනවද සූර්යයා ගැන තිබුණේ කියලා. අතීතයේ උතුරු යුරෝපයේ ස්කැන්ඩිනේවියන් ප්‍රදේශවල ෆින්ලන්තයේ හා අයිස්ලන්තයේ වාසය කළ නෝස් ජනතාවගේ විශ්වාසවලට අනුව හිරුට අධිපති වූයේ සෝල් නම් දේවතාවියයි. ඇය අශ්ව කලත්තේ නැග අහස හරහා ගමන් කරන බවට ඔවුන් අතර විශ්වාස පැවතුණා. ඒ අතර ෆ්‍රේ නැමැති සූර්ය දෙවියෙකු ගැනද ඔවුන් අතර විශ්වාස පැවතුණා. ෆ්‍රේ හිරු එළිය, යහපත් කාලගුණය, සරු බව හා සාමය ආදී සංකල්ප හා බැඳුණු දෙවියෙක් විය. විවාහ උත්සව, අස්වන නිලයන් ආදී කටයුතු වලදී එම දෙවියාට ඔවුන් බිලි පූජා දුන් බවට ඉතිහාසයේ සඳහන් වෙනවා. ඉන්කා අධිරාජ්‍යයේ 14-15 සියවස්වල දකුණු ඇමරිකාවේ ව්‍යාප්තව පැවතුණා. ඉන්කා පුරාවෘත්ත අනුව ඉන්දියානු සූර්ය දෙවියන් මෙන්ම ඉන්කා දේව මණ්ඩලයේ උත්තරීතර දෙවියන් ලෙස සැලකුණා. ඉන්කාවරුන් විශ්වාස කළේ ඔවුන් නැවත එන්නේ ඉන්දි දෙවියන්ගේ පරම්පරාවෙන් බවයි. ඉන්කා අධිරාජ්‍යය සූර්යාගේ පුත්‍රයා බවට සැලකෙනවා.
ඉන්ටි දෙවියන් කිරණ හා ගිනිදැල් වලින් යුත් මිනිස් මුහුණක් සහිත රන්තැටියක් ලෙස නිරූපණය කළා. ඔහුගේ බිරිඳ වූයේ සඳහේ දේවතාවිය වූ මාමා කිල්ලා නැමැති දේවතාවිය. දෙවිවරුන් දෙදෙනාම කරුණාවන්ත හා ත්‍යාගශීලී දෙවිවරුන් ලෙස ඉන්කා ජනප්‍රවාදයට සඳහන් වෙනවා. සෑම ජූනි මාසයකදීම ඉන්ටිරයින් නම් වූ නැටුම් හා සත්ව බිලි පූජාවලින් යුත් උත්සවයකදී මෙම දෙවිවරුන් දෙදෙනා පුද පූජාවට ලක් කරනවා. ඉන්කා අධිරාජ්‍ය පුරාම ඉන්ටි වටනා නම් වූ ගල්කොණු දැකගත හැකියි. මෙම ව්‍යුහයන් බොහෝ විට සූර්ය දිනදර්ශන හෝ හිරුතැටි වැනි අහසේ සූර්ය දෙවියන්ගේ චරිතය අධීක්ෂණය කරන උපකරණ වන්නට පුළුවන් බවට විශ්වාස පවතී. මීළඟට අපි ඉන්දියානු ශිෂ්ටාචාරය වෙත යමු. හින්දු දේවකතාවලදී හිරු දෙවියන් සූර්යයන් නමින් හඳුන්වනවා. ඒ වගේම ඔහුගේ දිව්‍යමය ස්වරූපය අපට දිවා අහසේ හිරු ලෙස දිස්වෙනවා. ඔවුන්ගේ දේවකතාවලට අනුව මෙම දෙවියා රතුවරුන් නැමැති රතාචාර්යවරයා විසින් පදවාගෙන යන ලබන හිස් 7ක් සහිත අශ්වයෙක් හෝ අශ්වයන් 7ක් යොදා සැකසූ රත්තරන් පැහැති රථයක නැගී දිනපතා අහසේ සංචාරය කරනවා. ඔවුන්ගේ අනෙකුත් විශ්වාසයන්ට අනුව මෙම දෙවියා වාසනාව ගෙන එන බවටද විශ්වාස කරනවා. සූර්යයා වෙනුවෙන් ඉදිකර දේවාල කිහිපයක් ඉන්දියාවේ පවතිනවා. මේවායින් ප්‍රධාන දේවාල දෙකක් තියෙනවා. එයින් පළවෙනි දේවාලය වෙන්නේ කොණාක්ෂි පවතින සූර්ය දේවාලය. මෙම දේවාලය 1250 දී පළවෙනි නරේන්ද්‍ර සිංහ රජතුමා විසින් ඉදිකරපු දේවාලයක්. මේක විශේෂත්වය වන්නේ මේ දේවාලය සූර්ය දෙවියන්ගේ අශ්ව කරත්තය නිරූපණය වන පරිදි පාෂාණමය ගල්කටයන් මුදා සකසා තිබීම. ඒ වගේම තවත් දේවාලයක් වන්නේ ඉන්දියාවේ ගුජරාට් ප්‍රාන්තයේ පවතින මොදේරා දේවාලය. මෙය 1226-27 යන අවුරුදුවලදී පළවන බීම කියන රජතුමා විසින් ඉදිකර තියෙනවා. ඒ වගේම පසු කාලීන ආක්‍රමණ නිසා මෙම දේවාල දෙකටම හානි සිදු වී තිබෙනවා. ඊළඟට අපි යමු ශ්‍රී ලංකාවේ කොහොමද ඉර දෙවියන් ගැන සඳහන් වෙන්නේ කියලා බලන්න. ශ්‍රී ලංකාවේදී අපි තැන් කීපයක හිරු දෙවියන් හමු වෙනවා. මුලින්ම අපිට හිරු දෙවියන් හමු වෙන තැන තමයි සිංහල අලුත් අවුරුද්ද. සිංහල අලුත් අවුරුද්ද උදා වෙන්නේ සූර්යයා මීන රාශියේ සිට මේෂ රාශියට ගමන් කිරීමෙන්. ඒ වගේම උඩරට ශාන්ති කර්මවලදී සිරු දෙවියන්ව මතක් කිරීමක් කරනවා. ඊළඟට අපි සූර්ය වන්දනාවක් බෞද්ධ සාහිත්‍යයේ මුණ ගැසෙනවා. ඒ තමයි සරණ මයුර ජාතකය. සරණ මයුර ජාතකයේ එන මෝරපිරිත කියන කොටස මොණරෙකු විසින් කරන සූර්ය වන්දනාවක් ගැන කියවෙන කොටස. ඒ වගේමයි අපි හැමෝම දන්න ශ්‍රීපාද ස්ථානයට උදෑසන සූර්යයා උදා වීම ඉරසේවය දෙස නැරඹීමට සියලුම බෞද්ධයන් හුරු වී සිටිනවා. ඊළඟට අපි යොමු වෙමු කෙල්ටික් මතවාදයන් මොනවද කියලා විමසා බලන්න. අතීතයේ අයර්ලන්තය හා වේල්සේ තුළ කෙල්ටික් ජනතාව වාසය කළා. කෙල්ටික් මිත්‍යා කතාවල ප්‍රධාන දෙවියෙකු වූ ලූ හිරුට හා ආලෝකයට අධිපති වූ අතර කලාශිල්පී කුසලතා නිසා ප්‍රසිද්ධියට පත් වූවාය. ඇතැම් පුරාවෘත්තවලට අනුව ඔහු අතීතයේ සිටි දක්ෂ රජකෙනෙකු හා රණශූරයෙක් වූ අතර ෆෝමාරියානුවන් නැමැති අද්භූත යෝධයන් කොට්ටාශය පරාජය කර අයර්ලන්ත ජනතාවට ජයග්‍රහණය උදා කර දුන් දෙවියෙකු ලෙස සැලකෙනවා. ඉනුයිට් ජන ඇලස්කාව ග්‍රීන්ලන්තය හා ආර්ටික් ප්‍රදේශවල ජීවත් වන ජන කොට්ටාශය. ඉනුයිට් ජනප්‍රවාද අනුව හිරුට අධිපති වූ මලීනා දේවතාවිය හා සඳුට අධිපති වූ ඇනිගන් දෙවියන් යන සහෝදරයන් දෙදෙනා අතර සටන් ඇති වූ බවත් එහිදී පලාගිය මලීනා දෙවගෙන පසුපස ගිය ඇනිගන් දෙවියන්ට මලීනා දෙවගෙන හමුවන විට සූර්යග්‍රහණ ඇතිවන බවට ඉනුයිට් ජනප්‍රවාද අනුව විශ්වාස කෙරේ. චීන මිත්‍යා කතාවට අනුව අතීතයේදී සූර්යයන් 10 දෙනෙකු සිට තිබෙනවා. මොවුන් 10 දෙනා දිනකට එක්කෙනා බැගින් අහසේ දිස් වී තියෙනවා. නමුත් එක්තරා දිනයකදී මොවුන් 10 දෙනාම අහසට පැමිණීම නිසා ලෝකය රත් වී ගිනිගෙන දැවීමට පටන් අරන් තියෙනවා. මෙහිදී ඔවුන්ගේ පියාණන්ගේ තීරණයක් අනුව ඊ නමැති දුනුවායෙක් පැමිණ සූර්යයන් 9 දෙනෙකුට දුන්නෙන් විද විනාශ කර එක් සූර්යෙක් පමණක් ඉතිරි කර දෙනවා. ඒ සූර්යයා අද අපට දිස් වෙනවා. ඒ වගේම මොවුන්ගේ තවත් කතාවකට අනුව මකරෙක් පැමිණ සූර්යයාගේ කොටස් කඩා ආහාරයට ගැනීම නිසා සූර්යග්‍රහණය ඇති වෙනවා. වීඩියෝ එකේ අවසානයේ දක්වා රැඳී සිටි සියලු දෙනාටම බොහොම ස්තුතියි. ඉදිරියේදී අපගේ වීඩියෝ සමග සම්බන්ධ වෙන්නට ආරාධනා කරමින් සමුගන්නවා. ඔබ සැමට සුබ දවසක්.